හායි ළමයි, එන්න අපි ගුවා එකකින් මූණ මසාජ් කරන විදි ඉගෙන ගමු. ඉස්සෙල්ලාම ගන්න ෆේස් මසාජින් ක්‍රීම් එකක්. ඔය විදිහට මූණ පුරා ගා ගන්න. රයිට්. දැන් ඊට පස්සේ මොකද කරන්නේ? කොලර් බෝන්ස් දෙක ළඟ ඔය විදිහට මසාජ් කරගන්න 10 පාරක්. ඊට පස්සේ කන පිටිපස්සත් ඒ විදිහටම 10 පාරක් මසාජ් කරගන්න. මං මේ පෙන්වෙන විදිහටම හොඳේ. ඊට පස්සේ නහය දෙපැත්ත. ඔන්න ඒ විදිහට මසාජ් කරගන්න. දෙපැත්තටම කවුන්ට් කරලා 10 සැරයක්. ඔන්න ඊට පස්සේ මං ගත්ත ගුවා ෂා එක අතට. දැන් ජෝ ලයින් එකයි බෙල්ලයි ඉස්සෙල්ලාම මසාජ් කරනවා. ඔයාට පේනවා ඇති නේ මං ගුවා ෂා එක යූස් කරන විදිහ. ඔන්න ඒ පෙනෙන විදිහටම කරගන්න ඕනේ. හරිද? සමානව දෙපැත්තට 10 පාරක්. ඊට පස්සේ කම්බුල් ඔය වගේ උඩ අතට මසාජ් කරගන්න. ඔය පෙන්නන විදිහට. හරිද? මූණ ලස්සනට තියාගන්න. මේ වගේ මසාජ් එකක් කරගන්න ඔයගලන්ටත් පුළුවන්. ඔන්න ඊට පස්සේ නහය උඩ අතට අයිබ්‍රෝ එක ළඟ. පේනවනේ? ලස්සනට මසාජ් එක කරගන්න විදිය. ඊට පස්සේ අපි යනවා නළලට. නළලත් උඩ අතට මසාජ් කරගන්නවා. ඔන්න ඉතින් ඒකත් හරි ඔයගලන්ට කියලා දුන්නා.